إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا. من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له. وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وسلم. يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون. يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء، واتقوا الله الذي تساءلون به والأرحام إن الله كان عليكم رقيبا. يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم، ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما. فإن أصدق الحديث كتاب الله، وخير الهدي هدي محمد صلى الله عليه وسلم، وشر الأمور محدثاتها، وكل محدثة بدعة، وكل بدعة ضلالة، وكل ضلالة في النار. أما بعد، فقد قال الله تعالى في القرآن الكريم: أعوذ بالله من الشيطان الرجيم، وإنك لعلى خلق عظيم. සියලු පැසසුම් මෙලොව මවා එය පරිපාලනය කරන්නා වූ මිනිසාගේ එකම මැවුම්කරුවාණන් වන සර්ව බලධාරී අල්ලාහ්ටම සතු වේවා. ඔහු ඒකීයය, ඔහු අවශ්‍යතාවන් නොමැත්තාය, ඔහු ප්‍රසූත කලයේද නැත, ඔහු ප්‍රසූත වූයේද නැත, ඔහුට සමානව කිසිවෙකු නොමැත. සලාතය හා සලාමය, එනම් ශාන්තිය හා සමාදානය අයහමග යන අඳුරේ සිට යහමග යන ආලෝකය කරා අපහට මඟ පෙන් වූ නබිවරුන්ගෙන් අවසාන නබිවරයා වන උත්තම දූත මුහම්මද් නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් හටත්, එතුමාව අනුගමනය කළ සහාබාවරුන්ටත්, තාබිඌන් වරුන්ටත්, තබව් තාබිඊන් වරුන්ටත්, ඉමාම් වරුන්ටත් අත් වේවා. කතා වලින් සත්‍යවාදී කතාව අල්ලාහ්ගේ කතාව වන අල් කුර්ආනය යන බවත්, මඟ පෙන්වීම වලින් ශ්‍රේෂ්ඨත මඟ පෙන්වීම නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාගේ මඟ පෙන්වීම යන බවත්, ක්‍රියාවන් වලින් ඉතහමත් අයහපත් ක්‍රියාව ආගම නමින් අලුතින් ඇති කරන ලද දේවල් යන බවත්, ඒ ආගම නමින් අලුතින් ඇති කරනු ලබන සියලු දේවල් බිදා යන බවත්, ඒ සියලු බිදාතයන් නොමග හැරීමක් යන බවත්, ඒ සියලු නොමග හැරීම මිනිසාව නිරයට එක් කරයි යන නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාගේ දේව අනුශාසනාව පවසා, සහෝදර ඉස්ලාමීය බැතිමතුනි, අපි කොතන සිටියත්, කුමන අවස්ථාවක සිටියත්, කෙසේ සිටියත්, තනියම සිටියද, එක් සමාජයක් අතර සිටියද, අඳුරේ සිටියද, ආලෝකයේ සිටියද, ඉස්ලාම් ආගම අපහට නියෝග කර ඇති දේවල් හැකි පමණින් රැගෙන, ඉස්ලාම් ආගම අපහට තහනම් කර ඇති දේවල් වලින් සම්පූර්ණයෙන්ම වැළකී අල්ලාහ්ට බිය වී ජීවත් වීමට පළමුව මාහට පසුව ඔබලාටත් මා වසියත් කරගන්නෙමි. අල් අෂ්හුරුල් හුරුම් යනුවෙන් සඳහන් වන ඉමහත් මාසයන් එක් මාසයක් වන මුහර්රම් මාසයෙහි ස්ථානයන්හි ශ්‍රේෂ්ඨ ස්ථානයක් වන අල්ලාහ්ගේ මස්ජිදයෙහි සතියේ දිනවලින් ශ්‍රේෂ්ඨ දිනයක් වන සිකුරාදා දිනයෙහි පිරිසුදු චේතනාවෙන් ජුම්මා දේශනාව සවන් දීම සඳහා පැමිණි අප සියලු දෙනාගේ ජුම්ආව අල්ලාහ් තාලා පිළිගත යුතු යනුවෙන් මා පළමුව ප්‍රාර්ථනා කරන්නෙමි. සහෝදර ඉස්ලාමීය බැතිමතුනි, මා ඉහත පාරායනා කළ අල් කුර්ආන් ආයතය සූරා කලම්හි හතරවැනි වැකියයි. මෙම ආයතය මගින් අල්ලාහ් සුබ්හානහු වතාලා නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමා සම්බන්ධයෙන් පවසනවා. අල්ලාහ් තාලා පවසනවා, ව ඉන්නක ලඅලා ඛුලුකින් අසීම්. නියත වශයෙන්ම නබිතුමනි ඔබ උතුම් වූ ගුණාංග ශීලයෙන් සිටින්නේ යනුවෙන් අල්ලාහ් සුබ්හානහු වතාලා පවසනවා. ඒ වගේම නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමා නම් ප්‍රකාශ කරනවා, ඉන්නමා බුයිස්තු ලිඋතම්මිම මකාරිමල් අඛලාක්, සැබවින්ම මා එවනු ලැබුවේ යහපත් ගුණධර්ම සම්පූර්ණ කරනු පිණිස යනුවෙන් නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමා නම් ප්‍රකාශ කරනවා. සහෝදර ඉස්ලාමීය බැතිමතුනි, කෙසේ ඉස්ලාම් ආගම අපහට අයහපත් ගුණාංග වලින් අප වළක්වන්නේද, එසේම ඉස්ලාම් ආගම යහපත් ගුණාංග කරා අපව කැඳවනවා. ඒ වගේම තමයි නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාගේ කෙසේ ක්‍රියාවන්, එතුමාගේ අනුමැතියන් හා එතුමාගේ ප්‍රකාශයන් කෙසේ අපහට ආදර්ශයක්ද, ඒ වගේම තමයි එතුමානන්ගේ ගති ලක්ෂණ හා අපහට ආදර්ශයක්. නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමානන්ට නබිත්වය ලැබුවායින් පසු එතුමානන් අපහට කෙසේ ආදර්ශයක්ද, ඒ වගේම නබිත්වය ලැබීමට පෙරත් එතුමානන්ගේ යහපත් ගුණාංගයන් අපහට ආදර්ශයක්. අල්ලාහ් සුබ්හානහු වතාලා ඔහුගේ අල් කුර්ආනයේ මෙසේ පවසනවා, ලකද් කාන ලකුම් ෆී රසූලිල්ලාහි උස්වතුන් හසනා ලිමන් කාන යර්ජුල්ලාහ වල් යෞමල් ආඛිර් වදකර අල්ලාහ කසීරා. සූරා අහ්සාබ් හි 21 වෙනි වැකියේ අල්ලාහ් තාලා පවසන විට, අල්ලාහුව අධික ලෙස සිහිපත් කරන, අල්ලාහුව හා අවසන් දිනය කවරෙකු අපේක්ෂා කරන්නේද, ඔහුනට මුහම්මද් නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමා ගාව අලංකාර ආදර්ශ තියෙනවා යනුවෙන් අල්ලාහ් සුබ්හානහු වතාලා පවසනවා. මෙම ආයතයන් දෙක අපහට නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමානන් අපහට හොඳ ගතිගුණ සඳහා අපහට ප්‍රධානම උදාහරණය නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමානන් යන වග අපහට පැහැදිලි වෙනවා. ඒ වගේම අල්ලාහ් තාලා සූරා ආල ඉම්රාන්හි පවසන විට, فبما رحمة من الله لنت لهم ولو كنت فظا غليظ القلب لانفضوا من حولك. නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමානන් සම්බන්ධයෙන් පවසනකොට, අල්ලාහ් ගෙන් වූ කරුණාව හේතුවෙන් ඔබ ඔවුනට මෘදුව කටයුතු කළහිය. නුඹ දැඩි සිතකින් යුත් දරුණු අයෙකු වූයෙහි නම් ඔබ අසලින් ඔවුන් ඉවත්ව යති යනුවෙන් අල්ලාහ් සුබ්හානහු වතාලා පවසනවා. ඒ වගේම සූරා තව්බාහි මෙසේ පවසනවා, ලකද් ජාඅකුම් රසූලුම් මින් අන්ෆුසිකුම් අසීසුන් අලයිහි මා අනිත්තුම් හරීසුන් අලයිකුම් බිල් මුഅ්මිනීන රවූෆුර් රහීම්. ඔබලා අතුරින් පණිවුඩකරුවෙකු නුඹලා වෙත සැබවින්ම පැමිණ ඇත. ඔබලා දුෂ්කරත්වයට පත්වීම ඔහුව වේදනාවට පත් කරයි. ඔහු ඔබලා කෙරෙහි සතුටු වන්නෙකි. දේව විශ්වාසයෙන් පිළිබඳ කරුණාව දක්වන්නා යනුවෙන් අල්ලාහ් සුබ්හානහු වතාලා පවසනවා. එනම් මෙම ආයතයන් දෙක අල්ලාහ් සුබ්හානහු වතාලා අපහට නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාගේ කරුණාව අපහට පැහැදිලි කරනවා. ඒ වගේම තමයි රසූලුල්ලාහි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාගේ ගති ලක්ෂණයන් එතුමාගේ අනුගාමිකයන් අපහට ප්‍රකාශ කරන විට අනස් රලියල්ලාහු අන්හු තුමානන් මෙසේ වාර්තා කරනවා, خدمت النبي صلى الله عليه وسلم 10 سنين والله ما قال لي أف قط ولا قال لشيء لم فعلت كذا وهلا فعلت كذا. رواه مسلم. අනස් රලියල්ලාහු අන්හු තුමානන් මෙසේ වාර්තා කරනවා, මා නබි මුහම්මද් සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමානන් වසර 10ක කාලයක් සේවකයෙකු ලෙස කටයුතු කළෙමි. එතුමා මාහට කිසිදු අවස්ථාවක චී යනුවෙන්ද පිළිකුල් ලෙස නොකිව්වේය. කිසියම් කාර්යයන් පිළිබඳ ඇයි මෙසේ කළේ, ඇයි එසේ නොකළේ යනුවෙන්ද නොඇසීය යනුවෙන් අනස් රලියල්ලාහු අන්හු තුමානන් ප්‍රකාශ කරනවා. ඒ වගේම අබ්දුල්ලාහ් ඉබ්නු හාරිස් රලියල්ලාහු අන්හු තුමානන් මා රඅයිතු අහදන් අක්සර තබස්සුමන් මින් රසූලිල්ලාහ්, නබිතුමාට වඩා මද සිනහව පවත්වන කිසිදු පුද්ගලයෙකු හෝ මා නොදුටුවමි යනුවෙන් අබ්දුල්ලාහ් ඉබ්නු අල් හාරිස් රලියල්ලාහු අන්හු තුමානන් ප්‍රකාශ කරනවා. ඒ වගේම ජාබිර් ඉබ්නු අබ්දුල්ලාහ් රලියල්ලාහු අන්හු තුමානන් ප්‍රකාශ කරන එක් දෙයක් තමයි බුඛාරි මුස්ලිම් ග්‍රන්ථයන්හි සඳහන් වී ඇති එක් හදීසයක්, මා සුඉලන් නබිය්‍යු සල්ලල්ලාහු අලයිහි වසල්ලම අන් ෂයිඉන් කත්තු ෆඛාල ලා, නබිතුමානන් කිසියම් දෙයක් හෝ ඇසූ විට එයට එය නොමැති බව කිසිදු අවස්ථාවක නොපැවසුවේ යනුවෙන් ජාබිර් රලියල්ලාහු අන්හු තුමානන් ප්‍රකාශ කරනවා. නබිතුමාගේ බිරිඳ ආයිෂා රලියල්ලාහු අන්හා තුමියගෙන් නබිතුමා තම නිවසෙහි කුමන කාර්යෙහි යෙදෙන්නේද යනුවෙන් අසන ලද්දේය. එවිට එතුමා නිවස් කටයුතු වලින් තමාගේ බිරියන්ට සහාය දක්වන්නේය. සලාතයේ නැමදුමෙහි වේලාව පැමිණ විගස වුලූ කර සලාතය සඳහා පිටත් වන්නේ යනුවෙන් ආයිෂා රලියල්ලාහු අන්හා තුමිය ප්‍රකාශ කරනවා. එම නිසා සහෝදර ඉස්ලාමීය බැතිමතුනි, මෙම හදීසයන් අපහට නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාගේ ගති ලක්ෂණ, එතුමානන් ඔහුගේ බිරින්දෑවරුන් සමග කටයුතු කර ආකාරය, සහාබාවරුන් සමග කටයුතු කර ආකාරය හා වැඩිහිටියන් දරුවන් සමග කටයුතු කර ආකාරයන් අපහට පැහැදිලි කරනවා. නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමානන් වැඩිහිටියන්ට ගෞරව කරන, කුඩා දරුවන්ට කරුණාව දක්වන පුද්ගලයෙක් ලෙස එතුමා ජීවත් වුණා. ඒ වගේම තමයි නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමානන්ට මක්කමා නගරයේදී අස්සාදිකල් අමීන්, සත්‍ය පවසන්නා විශ්වාසවන්තයා යනුවෙන් එම ජනතාව මත නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමානන් ප්‍රසිද්ධියට පත් වුණා. ඒ වගේම තමයි ඉස්ලාමීය විද්වතුන් මෙම යහපත් ගති ලක්ෂණ කොටස් දෙකකට බෙදෙනවා. යහපත් ගති ලක්ෂණ පළවෙනි එක තමයි අල්ලාහ් සමග හොඳ ගතිගුණයෙන් සිටීම. දෙවෙනි එක තමයි ජනතාව සමග හොඳ ගතිගුණයෙන් සිටීම. අල්ලාහ් සමග හොඳ ගතිගුණයෙන් සිටීම කියන්නේ අල්ලාහ් සුබ්හානහු වතාලා අපහට ලබා දී ඇති දායාදයන් සඳහා, අපහට ලබා දී ඇති නිഅමතයන් සඳහා ස්තුති කිරීම. ඒ වගේම තමයි අපගෙන් එක් නිഅමතයන් දුරස් වන විට, අපට දුකක් ඇති වූ විට ඉවසීමෙන් කටයුතු කිරීම. ජනතාව සමග හොඳ ආකාරයට කටයුතු කිරීම කියන්නේ වැඩිහිටියන්ට ගෞරව කිරීම, දෙමව්පියන්ට උදව් උපකාර කිරීම, දරුවන්ට කරුණාව දැක්වීම, ඒ වගේම ආඩම්බර නොවී ජීවත් වීම යන ආදී උදාහරණයන්. ඒ වගේම තමයි මෙම යහපත් ගතිගුණ අපි සතු කර ගැනීමට ක්‍රියාමාර්ග බලන විට පළවෙනි ක්‍රියාමාර්ගය, පළවෙනි එක තමයි අත්-තඅස්සී බින් නබී, නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාව පිළිපැදීම. නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමානන් ඉපදූ දා සිට මරණයට පත්වන තෙක් එතුමාගේ සීරාව අපි ඉගෙන ගන්නට ඕනේ. එම සීරාව අපි ඉගෙනගෙන නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමානන් සතු එම යහපත් ගතිගුණ අපි සතු කර ගැනීම මගින් අපහට පරිපූර්ණ මුഅ්මින්වරුන් ලෙස ජීවත් වීමට හැකිය. දෙවැනි කරුණ තමයි අද්දුආ, අධික වශයෙන් දුආ ප්‍රාර්ථනාව, අල්ලාහ්ගෙන් දුආ කිරීම. තුන්වැනි කාරණාව අర్-රිෆ්කතු සාලිහා, යහපත් මිත්‍රයන් සමග ආශ්‍රය කිරීම. හතරවෙනි එක තමයි අල්-මුහාෆසතු අලා අදායිල් ඉබාදාත්, ඉබාදතයන් නියමිත වේලාවට ඉටු කිරීම. එම ඉබාදතයන් ශ්‍රේෂ්ඨ ඉබාදතය වන්නේ එම සලාතය, පස් වේල සලාතය නියමිත වේලාවට නියමිත ආකාරයට ඉටු කිරීම. මක්නිසාදයත් අල්ලාහ් තාලා ඔහුගේ අල් කුර්ආනයේ ඉන්න සලාත තන්හා අනිල් ෆහ්ෂායි වල් මුන්කර්, නියත වශයෙන්ම මෙම සලාතය පිළිකුල් සහගත දෙයින්, වැරදි දෙයින් තහනම් කරනු ඇත යනුවෙන් අල්ලාහ් සුබ්හානහු වතාලා පවසනවා. ඒ වගේම තමයි අපි අයහපත් ගතිගුණෙහි අවසාන ප්‍රතිවිපාකය ගැන සිතීම. කෙසේ යහපත් ගතිගුණ සඳහා ධනාත්මක නිරෝගී ප්‍රතිඵල ඇත්තේද, ඒ වගේම අයහපත් ගතිගුණ සඳහා ඍණාත්මක වැරදි ප්‍රතිඵල අපහට ලබා ගැනීමට සිදුවේ. මෙවන් වූ කාරණා මගින් අපහට යහපත් ගතිගුණ අපි සතු කරගන්නට පුළුවන්. ඒ වගේම තමයි දෙමව්පියන් සතු වගකීමක් දරුවන්ව කුඩා කාලයේදීම යහපත් ගතිගුණ ඔවුන්ට කියා දී ඔවුන්ව වර්ධනය කිරීම, දරුවන්ට කුඩා කාලයේදීම දෙමව්පියන්ට ගරු කිරීමට, වැඩිහිටියන්ට ගරු කිරීමට, දන්නා නොදන්නා සියලු අයටම සලාම් පැවසීමට, දුප්පතුන්ට උදව් උපකාර කිරීමට එම කුඩා දරුවන්ව කුඩා කාලයේදීම එම හොඳ ගතිගුණ මත වර්ධනය කිරීම දෙමව්පියන් සතු වගකීමක් යන වග දැනගන්නට ඕනේ. එසේම කුඩා දරුවන් කුඩා කාලයේදීම අපි හොඳ ගතිගුණ මගින් වර්ධනය කරනකොට තමයි යහපත් සමාජයක් අපහට ලැබෙන්නේ. ඒ වගේම නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් යහපත් ගතිගුණ සම්බන්ධයෙන් ප්‍රකාශ කරනකොට අබූ දර් රලියල්ලාහු අන්හු තුමාණන් සඳහන් කරන එක් හදීසයක්, ඉත්තකිල්ලාහ හයිසුමා කුන්ත, ඔබ කොතන සිටියත් අල්ලාහ්ට බියවනු. වාත්බිස් සයියිਅතල් හසනත තම්හුහා, ඔබ පාපයක් කළේ නම් එම පාපය මකා දමන හොඳ කුසලක් ඔබ ඉටු කරනු.. වඛාලිකින් නාස බිඛුලුකින් හසනින්, ජනතාව සමග හොඳ අයුරින් හොඳ ගතිගුණ මගින් කටයුතු කරනු යනුවෙන් නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් ප්‍රකාශ කරනවා. ඒ වගේම අබූ හුරේරා රලියල්ලාහු අන්හු තුමාණන් සඳහන් කරන එක් හදීසයක්, අක්මලුල් මුഅ්මිනීන ඊමානන් අහ්සනුහුම් ඛුලුකා, මුഅ්මින් වරුන්ගෙන් පරිපූර්ණ මුഅ්මින්වරයා, ඊමානය සම්පූර්ණ වූ මුഅ්මින්වරයා අහ්සනුහුම් ඛුලුකා, ඔවුන්ගෙන් යහපත් ගතිගුණ ඇති පුද්ගලයා යනුවෙන් අබූ හුරේරා රලියල්ලාහු අන්හු තුමාණන් රසූලුල්ලාහි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් ප්‍රකාශ කළ බවට සඳහන් කරනවා. මෙම හදීසය මගින් අපහට ගත හැක්කේ ඊමානය කියන්නේ අපි ඉබාදතයන් හොඳ ක්‍රියාවන් ඉටු කරනකොට අපගේ ඊමානය වැඩි වෙනවා. අයහපත් ක්‍රියාවන් නරක ක්‍රියාවන් ඉටු කරනකොට අපගේ ඊමානය අඩු වෙනවා. ඒ වගේම තමයි ඊමානය කියන්නේ විශ්වාසය මතම සම්බන්ධ වූ දෙයක් නෙමෙයි. ඊමානය කියන්නේ විශ්වාසය හා ක්‍රියාව හා වචනය හා සම්බන්ධ දෙයක් යන වග මෙම හදීසයෙන් අපහට පැහැදිලි කරනවා. ඒ වගේම අබූ හුරේරා රලියල්ලාහු අන්හු තුමාණන් සඳහන් කරන එක් හදීසයක්, එක් අවස්ථාවක නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමා ළඟ මිනිස්සුන්ව අධික වශයෙන් ස්වර්ගයට ඇතුල් කරන ක්‍රියාවන් කුමක්ද යනුවෙන් ප්‍රශ්න කරන විට නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් තක්වල්ලාහි ව හුස්නුල් හුලුක්, අල්ලාහ්ට බියවීම හා යහපත් ගති ලක්ෂණ යනුවෙන් පිළිතුරු ලබා දුන්නා. ඉබ්නුල් කයිම් රහිමහුල්ලාහ් මෙම හදීසය පවසා මෙම හදීසය පැහැදිලි කරන විට අල්ලාහ්ට බියවීම කියන්නේ එක් ගැත්තෙකු හා අල්ලාහ් අතර සම්බන්ධකම වැඩි කරනවා. හොඳ ගතිගුණ කියන්නේ එක් ගැත්තෙකු හා ජනතාව අතර සම්බන්ධකම වැඩි කරනවා. කෙසේ අල්ලාහ්ට බියවීම ඒ වගේම තමයි අල්ලාහ්ට බියවීම අල්ලාහ්ගේ කරුණාව අපහට ලැබීමට හේතුවක්. ඒ වගේම තමයි හොඳ ගතිගුණ ජනතාවගේ කරුණාව අපහට ලැබීමට හේතුවක් යන වග ඉමා ඉබ්නුල් කයිම් රහිමහුල්ලාහ් සඳහන් කරනවා. ඒ වගේම නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් ප්‍රකාශ කරනවා, මා මින් ෂයිඉන් ෆිල් මීසානි අස්කලු මින් හුස්නිල් ඛුලුක්, මීසාන් නැමැති එම තරාදියේ මෙම යහපත් ගතිගුණ මෙන් එම තරාදිය බර කරන කිසිම දෙයක් නැත යනුවෙන් නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් ප්‍රකාශ කරනවා. ඒ වගේම අහබ්බු ඉබාදිල්ලාහි ඉලල්ලාහි අහ්සනුහුම් ඛුලුකා, අල්ලාහ්ගේ ගැත්තන්ගෙන් අල්ලාහ්ට ඉතා ප්‍රියමනාප ගැත්තා වන්නේ ඔවුන්ගෙන් යහපත් ගතිගුණ ඇති ගැත්තා යනුවෙන් අල්ලාහ් නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් ප්‍රකාශ කරනවා. එම නිසා සහෝදර ඉස්ලාමී බැතිමතුනි, අපි මෙලොවේ ජීවත් වන කෙටි කාලයේදී හැකි පමණින් යහපත් ගතිගුණ අපි සතු කරගෙන වැඩිහිටියන්ට ගෞරව කර කුඩා දරුවන්ට කරුණාව දක්වා අපි දන්නා නොදන්නා සියලු දෙනාටම සලාම් පවසා දුප්පතුන්ට උදව් කර එවන් වූ යහපත් ගතිගුණ ඉගෙනගෙන නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාගේ සීරාවද ඉගෙනගෙන එතුමානන් සහාබාවරුන් සමග කුමන ආකාරයට කටයුතු කළේද, එතුමානන් බිරියන් සමග කුමන ආකාරයට කටයුතු කළේද යන වග දැනගෙන එවන් වූ ගති ලක්ෂණ අපි සතු කරගෙන අල්ලාහ්ට ප්‍රිය සහිත ගැත්තන් ලෙස ජීවත්ව මරණයට පත්වීමට අපි සියලු දෙනාට අල්ලාහු තාලා තෞෆීක් කර යුතු වෙන පවසා මහණිය වන්නමි. අකූලු කෞලි හාදා අස්තගෆිරුල්ලාහ ලී වලකුම් වල ජමීල් මුස්ලිමීන මින් කුලි දම්බින් ෆස්තගෆිරුහු ඉන්නහු හුවල් ගෆූර් රහීම්. Alhamdulillah wassalatu wassalamu ala rasulillah Muhammad ibn Abdillah wa ala alihi wa sahbihi ajma'in amma ba'd. සහෝදර ඉස්ලාමීය බැතිබැතුනි, යහපත් ගතිගුණ සමග සිටීම අපි බැලුවා එය අල්ලාහ්ගේ කරුණාව හා ජනතාවගේ කරුණාව අපහට ලැබීමට හේතුවක්. අල්ලාහ් සුබ්හානහු වතාලා සූරා ලුක්මාන්හි ලුක්මාන් නැමැති එම ගැත්තා ඔහුගේ දරුවාට කළ අනුශාසනාව වසීයතයන් අල්ලාහ් තාලා ඔහුගේ අල් කුර්ආනයේ පවසනවා. වලකද් ආතයිනා ලුක්මාන අල් හික්මත අන් ඉෂ්කුර් ලිල්ලාහ් වමන් යෂ්කුර් ෆඉන්නමා යෂ්කුර් ලිනෆ්සිහි වමන් කෆර ෆඉන්නල්ලාහ ගනියුන් හමීද්. තවද අල්ලාහ්ට ස්තුතිවන්ත බැවින් අපි ලුක්මාන්ට ඥානය ලබා දුන්නෙමු. තවද කවරෙකු ස්තුති වන්නේද? එසේ ඔහු ස්තුති වන්නේ ඔහුටමය. තවද කවරෙකු ප්‍රතික්ෂේප කළේද එවිට නියත වශයෙන්ම අල්ලාහ් අවශ්‍යතාවෙන් තොරය යනුවෙන් අල්ලාහ් තාලා පවසනවා. وَإِذْ قَالَ لُقْمَانُ لِابْنِهِ وَهُوَ يَعِظُهُ يَا بُنَيَّ لَا تُشْرِكْ بِاللَّهِ إِنَّ الشِّرْكَ لَظُلْمٌ عَظِيمٌ. තවද ලුක්මාන් තම පුතණුවන්ට උපදෙස් දෙමින් ඔහු පැවසූ අවස්ථාව සිහියට ගනු. අහෝ මාගේ පුතණුවනි, ඔබ අල්ලාහ්ට ආදේශ නොකරනු. නියත වශයෙන්ම ආදේශ කිරීම මහත් වූ අපරාධයක් යන වග ලුක්මාන් නැමැති යමැත්තා ඔහුගේ දරුවාට වසියත් කරනවා. පසුව දෙමව්පියන්ගේ මහිමය ලුක්මාන් අලයිහිස්සලාම් ඔහුගේ දරුවාට වසියත් කරනවා. ඔහුගේ මව දුර්වලත්වයෙන් පත්වෙමින් ඔහුව උසුලා ගත්තේය. ඔහුට කිරිවැරීම වසර 2ක් තුල විය. මට හා ඔබේ දෙමව්පියන්ට ස්තුති වනු. නැවත යොමු වීමේ ස්ථානයේ මා වෙතයයි මිනිසාට ඔහුගේ දෙමව්පියන් පිළිබඳව අපි උපදෙස් දන්වමු යනුවෙන් අල්ලාහ් තාලා පවසනවා. ඒ වගේම යා බුනයිය ඉන්නහා ඉන්තකු මිස්කාල හබ්බතින් මින් ખરදලින් ෆතකුන් ෆී සහරතින් අව් ෆිස් සමාවාති අව් ෆිල් අර්ද් යأති බිහා අල්ලාහ් ඉන්නල්ලාහ ලතීෆුන් ඛබීර්. අහෝ මාගේ පුතණුවනි, නියත වශයෙන්ම අඹ ඇටයක තරම් ප්‍රමාණයකින් යමක් වී එය කළු ගලක තුල හෝ අහස් තුල හෝ මහ පොළව තුල හෝ තිබුණද අල්ලාහ් එය ගෙන එනු ඇත. නියත වශයෙන්ම අල්ලාහ් සූක්ෂමශීලීය යනුවෙන් පවසනවා. පසුව සලාතය සම්බන්ධයෙන් ඔහුගේ දරුවාට පවසනවා. ඒ වගේම හොඳ ක්‍රියාවන් ඉටු කිරීම, නරක ක්‍රියාවන් වලින් වැළකී සිටීම, ඉවසීම සම්බන්ධයෙන්ද එම දරුවාට ලුක්මාන් නැමැති එම පුද්ගලයා වසියත් කරනවා. මාගේ පුතණුවනි, ඔබ සලාතය විධිමත්ව ඉටු කරනු, තවද යහපත් දෑ අණ කරනු, තවද පිළිකුල් සහගත දෙයින් වළක්වනු, ඔබට ඇති වූ දෑ තම ඉවසීමෙන් කටයුතු කරනු, නියත වශයෙන්ම එය කරුණ වලින් අධිෂ්ඨාන පූර්වක කරුණකි යනුවෙන් පවසනවා. පසුව අවසාන වශයෙන් ලුක්මාන් නැමැති එම පුද්ගලයා ඔහුගේ දරුවාට ආඩම්බර නොවී ජීවත් වීමට නියෝග කරනවා. ඔහු පවසනවා, අල්ලාහ් තාලා පවසනවා, උඩඟුකමින් ඔබ කම්මුල ජනතාවට නොහරුවනු, තවද මහ පොළවේ අවංකයෙන් ඔබ අහංකාරකමින් ඔබ ගමන් නොකරනු, උඩඟුකමින් ගමන් කරන සෑම කෙනෙකුම නියත වශයෙන්ම අල්ලාහ් ප්‍රිය නොකරන්නේ යනුවෙන් ලුක්මාන් නැමැති එම පුද්ගලයා ඔහුගේ දරුවාට කළ වසීයතය අල්ලාහ් තාලා අල් කුර්ආනයේ අපහර සඳහන් කරනවා. එම නිසා සහෝදර ඉස්ලාමී බැතිමතුනි, අපි නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාගේ ජීවිතය ඉගෙනගෙන එතුමානන් ඉපදුණු දා සිට මරණයට පත් වූ දා දක්වා එතුමාගේ ජීවිතය ඉගෙනගෙන එතුමානන්ගේ ගති ලක්ෂණ අපි සතු කරගෙන අල්ලාහ්ට ප්‍රිය සහිත ගෙත්තන් ලෙස ජීවත්ව මරණයට පත් වීමට අල්ලාහ් සුබ්හානහු වතාලා අප සියලු දෙනාට තෞෆීක් කර යුතු වෙන පවසා මා නිහඬ වන්නෙමි. වා ආඛිර දഅවා අල්හම්දුලිල්ලාහි රබ්බිල් ආලමීන්..